ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ බොන්චි එක අපිට නිවැරදිව ඒ කියන්නේ ගොඩක් වෙලාවට බොන්චි හදද්දි සමහර ගොඩක් මේ පාට වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ පාට ඒ කියන්නේ කොළ පාට තියාගෙන මේක කිරට හදාගන්න විදිහ තමයි අද ඉගෙන මේ ඔයගලන්ට කියලා දෙන්නේ. අපි බලමු මේ කොහොමද හදන්නේ සායකට අවශ්‍ය කරන මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි මේ බොන්චි එක මම හීනියට කපාගෙන තියෙන්නේ. මේක දෙපැත්ත සුද්ධ කරලා අරගෙන ඊළඟට මෙන්න මේ වගේ මැදින් පළල වගේ අරගෙන තියෙන මේක. ඉතින් ඔයගලන්ට පේනවා ඇති. මේකෙදි මේ කිරට හදද්දී වඩාත්ම සුදුසුයි මෙන්න මේ වගේ හීනියට කපා ගත්තොත්. මොකද වෙන්නේ ගොඩක් මහතර කපා ගත්තොත් යක් වෙලා යනවා තැම්බෙන්නේ. එතකොට පාටත් වෙනස් වෙනවා. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන් අපි දැනගත යුතු දේ. මේ වගේ හීනියට මැදින් පළල වගේ ගත්තා නම් හොඳට හරි. නමුත් මේක සම්පූර්ණයෙන්ම බෙන් කරලා නැහැ. නමුත් අර ඇන්ගල් එකට කපලා තමයි මේ විදිහට තියෙනකොට පේනවා ඇති. ඉතින් මේ වගේ කපා ගත්තාම ඉතාමත් ලේසියෙන් අපිට හදාගන්න පුළුවන් මේ පාටක් තියාගෙන. ඉතින් අපිට අවශ්‍ය වෙන එකටම ලුණු අවශ්‍ය වෙනවා. ඊළඟට මෙතන තියෙනවා අවු මිරිස් තියෙනවා. ඊළඟට සුදු ලුණු තියෙනවා. කුරුඳු පොද තියෙනවා. කරපිංච තියෙනවා. මෙතන රම්පි කෑලි කීපයක් තියෙනවා. ඊළඟට මේ අමු පහේක තියෙනවා. මෙතන මේ අමු පහේ ටික මේක රෝස්ට් නොකර අපි ගන්න ඕන. ඊළඟට කහ කුඩු තියෙනවා, උළුහාල් තියෙනවා. ඊළඟට මෙතන ගම්මිරිස් තියෙනවා, ලුණු තියෙනවා. ඊළඟට පොල් කිරි තියෙනවා මෙතන. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මේකට අවශ්‍ය වෙන්නේ. මේකට මම තෙල් මුකුත් දාන්න නැතුවයි මේක හදන්නේ. මම බලමු කොහොමද දැන් මේක හදාගන්නේ කියලා. ඉතින් අපි මේ වගේ හට්ටියක් ලිපේ තියාගෙන අපි මේ සියල්ලම මේ විදිහටම එකතු කරගන්නවා. ඉතින් මම ලිපේ තියාගෙන මේ ඔක්කොම දැන් මේ ඔයගලන්ට පේන ඇති. ඊට පස්සේ මම කරන්නේ මේකට වතුර ටිකක් එකතු කරගන්නවා. ඒ වතුර ටික එකතු කරලා මෙන්න මේ ටික මුලින්ම තැම්බෙන්න හරිනවා. වතුරෙන් තැම්බෙන්න හරිනවා. මේක පොඩ්ඩක් මේ විදිහට තැම්බෙන්න හරියන් පස්සේ මේක තෙල් මුකුත් නැහැ. මේ විදිහට තැම්බෙන්න හරිනවා. එතකොට මම මේකට එකතු කර ගන්නවා මගේ උළුහාල් ටිකක්. අනිත් උළුහාලුත් පොඩ්ඩක් පෙඟෙන්න ඕන. මේ විදිහට. මේක සාමාන්‍යයෙන් කලින් මේකත් මේ උළුහාල් එක මේ වතුර තිබ්බනම් මේක ටිකක් මහත්තට ඒ කියන්නේ හොඳට මේ වෙලෙනවා. ඒකෙන් උළුහාල් තියෙන ෆ්ලේවර් එක ගන්න හරිම ලේසි. ටිකක් උළුහාල් වතුරේ දාලා කලින් තිබ්බොත් ඊළඟට මම මේකට එකතු කරගන්නවා අමු පහේ ටිකත් ඊළඟට කහ කුඩු ටිකත් ඒත් එකම එකතු කරගත්තා. ඉතින් මේක පොඩ්ඩක් මේ විදිහට විනාඩි 5ක් පමණ මේක තැම්බෙන්න අරින්න ලිපේ තියලා මේ වහලා තඹ ගත්තොත් ඉතා ඉක්මනින්ම මේක තැම්බේ. ඉතින් ඔයාලට පේන ඇති මේක දැන් හොඳට තැම්බෙනවා. මම මේක ලිපෙන් මේක අයින් කරගන්නවා. මේක බලමු අපි කොහොමද කියලා. ලිප වහපු මූඩි අපි අයින් කරගත්තේ. ඉතින් දැන් මේක ටිකක් තැම්බිලා තියෙනවා දැන්. මේක එනකොට දැන් මම මේකට එකතු කරගන්නවා මගේ පොල් කිරි ටික. පොල් කිරි ගොඩ දාන්න එපා නැත්නම් ලොකු හොද්දක් වගේ වෙන්න පුළුවන්. ඉතින් අවශ්‍ය විදිහට බලලා පොල් කිරි එකතු කරගන්න පුළුවන්. ඒත් එක මම මේකට අවශ්‍ය බලලා ලුණු දෙකුත් මේකට එකතු කරගන්නවා. මොකද ලුණු ටික රස අපිට මේ හොද්දේ බලා ගන්න පුළුවන් කලින්ම. දැන් මේකත් පොඩ්ඩක් නටන්න අරිනවා. මේ විදිහට. මම මේ විදිහට කියලා දෙන්නේ ඔයගලන්ට මේක ලේසියෙන් කොළ පාට හදා ගන්න ඕන නිසා. මේක මේ විදිහට වතුර මේ පොල් කිරි දාපු නිසා පොඩ්ඩක් අපි නටන්න අරිනවා. ඊට පස්සේ මම එකතු කරගන්නවා මගේ බොන්චි ටික. ඉතින් කිරි ටික නටාගෙන ඉන්න හදනවා. දැන් මම මේකට මගේ බොන්චි ටික මේ විදිහට එකතු කරගන්නවා. ඒකතු කළා මෙන්න මේ විදිහට මේක තඹ ගන්න. දැන් වලට තියෙන්නේ මේක මම කවලම් කරලා මේ විදිහට තිබුණාන් පස්සේ මේ විදිහට රත් හොඳට සැරින් සැරේ කවලම් කර කිරි මදි නම් වලට දැන් දාගන්න පුළුවන්. නැත්තම් රස්න වතුර ටිකක් තමයි මේකට එකතු කර ගන්න ඕනේ මේ වෙලාව එකතු කරනවා නම්. මෙන්න මේ විදිහට හේතුව දැන් මේ ඉක්මනින්ම තැම්බෙනවා. බොන්චි එක මේ පළල තියෙන්නේ. ඉතින් ඒක නිසා ඉක්මනින්ම මේක තැම්බෙන්න පුළුවන්. නමුත් වහන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේක. දැන් මේක පොඩ්ඩක් වෙලා තියලා මම ඔයගලන්ට පෙන්නන්නම්. දැන් ඔයගලන්ට පේන්නේ නැති මම මේක දැන් විනාඩි 4ක් 5ක් විතර ගිහිලා තියෙන්නේ. දැන් පේනවා ඇති මේක තැම්බෙන විදිය. දැන් ඔයගලන්ට ඒක හොඳට බලාගන්න. දැන් මේක මම හරියට ඉගෙන ගන්න ඔයගලන්ට කියලා දෙන්නේ. දැන් මෙතනදී මම ලුණු ඔක්කොම හැමදේම දාලා තියෙන්නේ. හොඳ රස තියෙනවා. දැන් මෙන්න මෙච්චර මේක දැන් ගොඩ ගහගෙන යන්න එපා. මේ වගේ බොන්චියක් උයද්දී අනිවාර්යෙන් හට්ටිය පළල තියෙන්න ඕනේ ප්‍රමාණයට තමයි මේ බොන්චි දාන්න ඕනේ.
නැත්තම් බොන්ජි දාලා මේක යට කරලා උයන්න ගියොත් මේක අනිවාර්යෙන් පාට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මම අද උයාගෙන තියෙන්නේ. මේකෙදි හොඳ කිරි ගතිය මම නැවත එකතු කරේ නෑ මම දාපු ප්‍රමාණයම තමයි. මේක මොකද වතුර ගතියක් තියෙන නිසා මේක මේ විදිහට හදාගත්තා. මේක දැන් තව පොඩ්ඩකින් මම ලිපෙන් බෑවහම මේක හිඳෙන්න ගන්නවා. ඉතින් මේ එතකොට මේක ඔයගොල්ලෝ දැනගත්තු දේ තමයි මේ බොන්චි උයද්දී මේ වගේ කපන විදිය හරිය වැදගත් වෙනවා මේ වගේ කිරට හදද්දී. ඉතින් ඒකත් මතක තියාගන්න. ඉතින් මම හිතන්නේ මේක මෙච්චරයි මේකේ මේ අපි හදලා මේ පෙන්වන විදිය. මොකද මේක තාමත් හොඳ සුවඳකුත් තියෙනවා. ඊළඟට මම කාලා බැලුවා රස තියෙනවා. මේක තැම්බිලක් තියෙන බොන්චි එක. මෙන්න මේ විදිහේ තියෙදි ඉක්මනින්ම ලිපෙන් අපි මේ වගේ ලිප අයින් කර ගන්න ඕනේ. තියෙදි මේක වහන්න නම් එපා. මේ ලිප ඕෆ් කළත් මේ වගේ පොඩ්ඩක් අපි කවලම් කර ගන්න ඕන. හේතුව නැත්තම් මේක තව දුරටත් මේක කුක් වෙවි තියෙන්නේ. මොකද හීට් එක නිසා. ඊළඟට ලිපේ තියෙද්දිව මේක හොඳට කල්බම් කර කර අයින් කරලා මේ වටේ කවලම් කරාන් පස්සේ හොඳට මේ පාට ඒ විදිහට තියාගන්න. නැත්තම් කරන්නේ ඔයගොල්ලෝ ලිපෙන් බෑපු ගමන් පැත්තකින් තිබ්බා. ඒ හීට් එකට යට ටික ඔක්කොම පාට වෙනස් වෙනවා. ඉතින් මම මේක මේ හොඳට තේරුම් කරලා දුන්නේ ඔයගලන්ට බොන්චි ටිකක් කිරට හදාගද්දි මේ කොළ පාට තියෙන මේක හදාගන්න ලේසි ක්‍රමයක් තමයි අද ඔයගලන්ට ඉගෙන ගන්න. මේ කියන්නේ. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද බොන්චි එක කිරට ලේසියෙන්ම හදාගන්න විදිය. ඉතින් මම මේක ඔයගලන්ට නැවත නැවතත් මේ පැහැදිලි කරන්නේ මොකද මේක හුයනකොට මේ හරියට ඉගෙන ගන්න ඕන. සමහර අය කරන්නේ පොඩ්ඩක් තැරින් තැන බලලුවා වීඩියෝ එක සම්පූර්ණ ඉවර කර ගන්නවා. නමුත් මේක පැහැදිලිව ඉගෙන ගන්න ඕන. මේක හරියටම අහගන්න, අහලා බලලා හරියට ඉගෙන ගන්න. මේක ලේසියෙන් හදා ගන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මේ වෙනි අලුත්ම වීඩියෝකින් හම්බෙනතුරු අදට ගිහින් ඉන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවා.